මේ ගල් රිජ්මන් විද්‍යාලය 2010 වසර වන විට මේ පාසලේ ක්‍රිකට් කණ්ඩායම සිටියේ ඉතා අවදානම් තත්වයක. ඒ දිගින් දිගටම අසාර්ථක වීම හේතුවෙන් සමස්ත ලංකා පාසල් තරගාවලියේ දෙවන කාණ්ඩය දක්වා පහළට වැටීමේ ඉඩකඩ පැවතීම හේතුවෙන් මේ අවදානමෙන් සිය පාසල ගලවා ගැනීමේ අරමුණෙන් රිජ්මන් විද්‍යාලීය ආදි ශිෂ්‍ය ධම්මික සුදර්ශන ක්‍රිකට් කණ්ඩායම පුහුණු කිරීමේ වගකීම බාරගත්තා. මගේ මූලික අරමුණ දුම් වෙලා දුන්නේ අපේ විද්‍යාලයෙන් ජාතික මට්ටමට ක්‍රිකට් ක්‍රීඩකයන් බිහි කරන්න. ඒ සඳහා මම මහන්සි වැඩ කරපු නිසා අද මේ වෙනකොට ලංකාවේ ප්‍රධාන පාසලට අභියෝගය වෙන්න පුළුවන් කණ්ඩායමක් අපි බිහි කරලා තියෙනවා. වසරින් වසර දියුණුව කරා පියනෙකු රිජ්මන් ක්‍රිකට් ක්‍රීඩකින් පසුගිය තරඟ වාරයේ අවසන් කළේ සුපිරි දක්ෂතා සමගින්. ඉතිහාසයේ පළමු වරට සමස්ත ලංකා පාසල් ක්‍රිකට් තරගාවලියේ පළමු කාණ්ඩයේ අනුශෝරිතාව දකුණු පළාතට රැගෙන එන්නට මේ ක්‍රීඩකින්ට හැකි වුණා. ක්‍රීඩා කරපු එක තැනකක්වත් අප විද්‍යාලයේ සෙල්ලම් කරේ නැහැ. ඔක්කොම අපි කොළඹ සහ දුරබැහැ ප්‍රදේශවල තමයි ක්‍රීඩා කරේ. අපිට හෝම් ග්‍රවුන්ඩ් එකක් තියෙනවා නම් ඊට වඩා ජයග්‍රහණ රසක් ලබා ගන්න පුළුවන් කියලා මම විශ්වාස කරනවා. වයස වෘද්ධ 12න් පහළ ක්‍රිකට් තරගයක් හැර ඉන් ඉහළ වයස් කාණ්ඩයක තරගයක් පවත්වන්න තරම් ප්‍රමාණවත් ක්‍රීඩා පිටියක් රිජ්මන් විද්‍යාලයේ සතුව නැහැ. Tamanṭama kiya ක්‍රීඩා පිටියක් නැතත් කොළඹ රාජකීය විද්‍යාලය වැනි සුපිරි පාසල් ගණනාවක් රිජ්මන් ක්‍රීඩකින් හමුවේ පසුභාගියා. එමෙන්න මේ පාසලේ පබසර වඩුගේ පසුගියදා පැවති 19න් පහළ ලෝක කුසලාන ක්‍රිකට් තරගාවලියටත් සුදුසුකම් ලැබුවා. අනාගතයේදී තවත් තරු රැසක් ශ්‍රී ලංකා ක්‍රිකට් අඹරට තිළිණ කරන්නට රිජ්මන් විද්‍යාලයේ විදුහල්පතිවරයාට ඇත්තේ දැඩි බලාපොරොත්තුවක්. දකුණේ තියෙන පාසල් අතර ඉතාම දක්ෂ දරුවෝ ඉන්නවා ක්‍රිකට් ක්‍රීඩාව සම්බන්ධයෙන්. ජාතික වශයෙන් පවා මේ පාසල් සිස්සෙයින්ට පුහුණු කිරීම සඳහා ප්‍රමාණවත් ක්‍රීඩා පිටනේ පහසුකම්න්නේ. පාසල් සිසුන්ගේ පුහුණු වීම කටයුතු සඳහා උසස් ප්‍රමිතිය යුතු පොදු ක්‍රීඩාංගණයක් ගාල්ල ආශ්‍රිතව අනිවාර්යයෙන්ම තිබිය යුතුයි. ක්‍රිකට් ක්‍රීඩාවේ අනාගතය සුබදායි වන්නට නම් මුලින්ම දියුණු කළ යුත්තේ පාසල් ක්‍රිකට් ක්ෂේත්‍රයයි. හෙට දිනය වෙනුවෙන් දළු ලන්නට වෙරදරන මේ ක්‍රීඩකින් අවශ්‍ය පහසුකම් ලබා දුනහොත් තව තවත් දකුණේ දස්කම් ජාතික තලයට පැමිණෙන දිනය වැඩි ඈතක නොවනු ඇතී.